ලින්ක් එකක් තප්පර පහෙන් ෂෝට් කරමුද? ඔයා TikTok කරන කෙනෙක් නම් ඔයාගේ බයෝ එකට ලින්ක් එකක් ඇඩ් කරගන්න එක මාරම වටිනවා. හැබැයි ඔයාට මේ උඩින් පේනවා වගේ දිග ලින්ක් එකක් ඔයාගේ බයෝ එකට ඇඩ් කරගන්න බෑ. ඉතින් ඔයාට මේ යටින් පේන්නේ අපි මේ උඩින් තියෙන ලොකු ලින්ක් එකම ෂෝට් කරලා හදාගත්ත එක. දැන් අපිට මේ ලින්ක් එක කිසිම ප්‍රශ්නයක් නැතුව අපේ බයෝ එකට ඇඩ් කරගන්න පුළුවන්. මුලින්ම ඔයා ෂෝට් කරන්න අවශ්‍ය ලින්ක් එක කොපි කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා එන්න ඕනේ වෙබ් බ්‍රවුසර් එකට. මං Google එකට ඇවිල්ලා සර්ච් කරනවා bit.ly කියලා. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙතනින් ඔයා කොපි කරගත්ත ලින්ක් එක පේස්ට් කරගන්න. දැන් ඔයාලට පුළුවන් මෙතන get your link for free කියන එක ක්ලික් කරන්න. Continue with Google ගිහිල්ලා ඔයාගේ email address එකත් සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් මෙතනින් ඔයාගේ email address එක පෙන්නනවා. ඔයා මෙතනින් ඒක සිලෙක්ට් කරගන්න. Continue දෙන්න. Remind me later කියන එක දෙන්න. දැන් ඔයාලට බලාගන්න පුළුවන් මෙතන your first bit.ly link කියලා copy link කියලා තියෙනවා. මෙතනින් ඔයාලට link එක කොපි කරගන්න පුළුවන්. දැන් මම මෙතනින් පේස්ට් කරගෙන පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ ලොකුවට තිබ්බ link එක දැන් ෂෝට් වෙලා තියෙනවා කියලා. මේ වගේ තාක්ෂණික වීඩියෝස් දිගටම බලන්න මගේ පේජ් එක ෆලෝ කරන්න.